විදිනන්නේ. ඒ බොරු කරන්නේ විදිනේ තමයි. Hey guys, welcome to YouTube channel එක ඔන්න අදත් තව ඔයගලන්ව හම්බ වෙන්න. ලස්සන දවසක උනාට අවුව නැහැ වැස්ස තියෙන්නේ. ඉතින් වැස්සත් එක්කම ආවා. අපි දැන් රූම් එකට වෙලා ඇත්තටම බලාගෙන හිටියා පොඩ්ඩක් මේක හරියයිද කියලා නැහැ. ඊයේ හවස පටන් ගත්තු වැස්ස තාම වහිනවා. ඉතින් අපි දෙන්න හිතුවා අපිට දෙන්නගේ රූම් එක ගාවයි දැන් අද අපි කරන්න යන වීඩියෝ එකේ ප්‍රධාන දේ තමයි මියුසියම්. ඉතින් අපි දෙන්නගේ රූම් එක ගාවම තමයි තියෙන්නේ. ඉතින් අපි දෙන්න හිතුවා වැස්ස තුනකට කමක් නැහැ. අපි දෙන්න එමු කියලා. ඉතින් මට පිටිපස්සේ ඔයගලන්ට පේනවා ඇති. මේක තමයි කාපට් මියුසියම් එක. කාපට් එකක හැඩයට හදලා තියෙන මියුසියම් එකේ අවුට්ලුක් එකත් ඒ විදිහයි. ඉතින් ඇතුළේ තියෙන්නේ කාපට්. ඉතින් මෙහෙ ගොඩාක් කාපට් වලට ප්‍රසිද්ධයි. ඉතින් ලෝකයේ ලොකුම එකම කාපට් මියුසියම් එකත් මේකම තමයි. ඉතින් අපි දැන් අසුරට යන්න කියලා හදන්නේ. ඉතින් ඔයාලත් යම් බලන්න. අපි දන්නේ ඇතුළේ මොනවද තියෙන්නේ කියලා. අපි ලොකුවට ඉන්ටර්නෙට් එකේ චෙක් කරෙත් නැහැ. ටිකට් ප්‍රයිස් ගණන් දන්නෙත් නැහැ. ඉතින් යමු එහෙනම් ඇතුළට ගිහින් බලමු මොනවද තියෙන්නේ කියලා. ඉස්සරහට අපි ආවා පාරක් වෙනකන පොඩ්ඩක් මේ අපි ගිහලා බලමු මේ ටිකට් වල ගණන් අපි දන්නේ නැහැ. ගිහලා බලමු මෙතන සිත්තේ තියෙන ඒක එහා පැත්තේ අපි ගිහලා බලමු ටිකට් වල ගණන් කොහොමද. අපි මියුසියම් එක ඇතුලේ ඉන්නේ. මෙතන තියෙන ඒගොල්ලෝ වූල් කලර් කරන්න. ඒ කියන්නේ කාපට් මෙතනකොට ඒ වගේ පාට දාන්න. ඒ වූල් කලර් කරලා තියෙන වූල් නම් නෙමෙයි මම හිතන්නේ ත්‍රෙඩ් එකට වෙන මොනවා හරි නමක් කියනවා. ඉතින් කලර් කරන්න අරගෙන තියෙන දේවල් තමයි මේ බෝඩ් එකේ තියෙන්නේ. පළතුරු ಜಾති හිටන් තියෙනවා. කොළ ಜಾති තියෙනවා. බ්ලූබෙරි, දෙලුම්, onion skin, walnut, ගොඩක් ಜಾති තියෙනවා. මෙතන තියෙන සාම්පල්.
මේ කාපට් එක ගොඩාක් ලස්සනයි. මම දැකපු කාපට් වලින් මේ කාපට් එක තමයි ලස්සනම කාපට් එක. wow මේක තමයි ලොකුම කාපට් එක. මම දැකපු එකකින් ලොකුම එක. ඩිසයින් එක ලස්සනයි. wow අපි මියුසියම් එකෙන් එළියට ආවා. ඉතින් ඇත්තටම ලස්සනයි. කියන්නේ ගොඩාක් වටිනවා. අපි ඒ සබ්ජෙක්ට් එක දන්නේ නැති වුණා. දන්න කෙනෙක් આવත් එයාට මීටත් වඩා ගොඩක් වටිනවා. ඉතින් අපි එතන තියෙන දේවල් කියවලා අපි සුට්ටක් තේරුම් ගත්තා. ඉතින් අපි ඔයගොල්ලන්ට බලන්නත් වීඩියෝ කරා. ඉතින් ගොඩාක් කාලයක් යනවා. ගොඩාක් අමාරු කැටයන් තමයි මේ කාපට් වල තියෙන්නේ. ඉතින් මේකේ ටිකට් එක එක්කෙනෙක්ට 10යි දෙන්නට 20ක් ගියා. ඇතුළේ තියෙනවා ජුවලරි වෙනම කෑල්ලක් හදලා මේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ ඒකට වෙනම ටිකට් ගන්න ඕන. ඒකේ තියෙන ඔක්කොම ජුවලරිස්. ඉතින් අපි ඒක ඇතුළට ගියේ නැහැ. මේ මොකද ෆොටෝ ගන්නත් බෑ, වීඩියෝ කරන්නත් බෑ. එතන ග්ලාස් එකක් තියෙනවා. අපි ග්ලාස් එකෙන් බැලුවා. ඉතින් මේ තමයි කාපට් මියුසියම් එකේ විස්තරය. ඉතින් අපි හිතනවා ඔයගොල්ලෝ මේ කාපට් මියුසියම් එකට කැමති වෙන්නේ නැති කියලා. ඉතින් අපි තවත් මියුසියම් එකක් බලන්න යන්න ප්ලෑන් කරගෙන ඉන්නවා. එහෙනම් දැන් ටැක්සියක් දාන්න තමයි අපි කල්පනා කරේ. අපි එහෙනම් එතනට ගිහිල්ලා ඒ මියුසියම් එකත් බලමු. අපි ටැක්සිය වැඩේ පැත්තකින් දාලා මැප් එක දාගෙන පයින් යනගේ මං ඉන්නේ. වැස්සකුත් ආවා. පොද වැස්සා. අපි දැන් පොද වැස්සේ යනවා. තෙමි. ඔයාලට ලස්සන වීඩියෝස් අරන් ඉන්න. වාසේ ටැක්සිය යනවා නම් කිලෝමීටර් 3යි. අපි දැන් මැප් එක දැම්මා. ෂෝට් කට් පෙන්නුවා. අපි ඉතින් ගෙවල් අස්සෙන් ෂෝට් කට් දාගෙන පුකුල්ලු වගේ තෙමීගෙන යනවා ගමන් ඉන්නේ. මේ විදිවල් තියෙනවා ගොඩාක් ගෙවල් වල. විදි නෑ. ඒ බොරු කරන්නේ ඉදි නෑ තා. අපි ආවා ප්ලේස් එකට. මේ තමයි මියුසියම් එක. මේක මිනියේචර් බුක් මියුසියම් එක. චූටි ටයිනි ඇඟිලි දෙකින් අල්ලන්න පුළුවන් චූටි පොත් තියෙන මියුසියම් එකක්. ඉතින් අපි දෙන්න ආපු දවසේ මාසෙ ඉතුරු මේකට එන්න ටයිම් එකක් හදාගන්න උවමනා වුණා. ඉතින් අද දවස් අපි මියුසියම් වලට වෙන් කරලා තියෙන්නේ. ඉතින් දැන් ආවා. දැන් එන්ට්‍රන්ස් එක හොයන ගමන් ඉන්නේ. මෙන්න තියෙනවා මියුසියම් එකේ එන්ට්‍රන්ස් එක. අරලා තියෙනවා working days Tuesday, Wednesday, Friday, Saturday, Sunday 11 to 6. අපි ආව ඇතුළට චූටි පොත් තියෙන්නේ. මේකේ ඇතුළට එන්න ටිකට් ගන්න ඕනේ. ෆ්‍රී එන්න තියෙන්නේ. චූටි පොත්. මේම ඇතුලේ කොහොම ලියලා තියෙනවද දන්නේ නැහැ. හරිම චූටි. ඇතුලේ පින්තූරات එක්ක ලියලා තියෙන්නේ. අල්ලන්න බෑ. ඒකයි. ෂොක් නේද? අස්සමයි. මේ පුතේ මොනවද කියලා හිතේ. චූටි. මේ නිල පාට බොක්ස් එක ඇතුලේ තියෙන ඔය ඩොට් එකක් තියෙන්නේ. ඩොට් එකට යහපතින් තව චූටි එකක් තියෙනව නේද නිකන්. තව චූටි ඩොට් එකක්. ඒක තමයි චූටිම පොත. ඒක ඇතුලේ ලියලා තියෙන්නේ. ඇතුලේ ලියලා තියෙනව බලන්න තමයි මේ අත්කාචයක් වගේ තියෙන්නේ. ඒක අපිට අල්ලන්න බෑ. ඉතින් ගොඩාක් චූටි. හරිම විස්මිත දෙයක්. මං හිතන්නේ ලෝකේ පොඩිම බුක් එක මේක වෙන්න ඕන.
ඉතින් මේක ප්‍රයිවට් කලෙක්ෂන් එකක්. මෙන්න මෙයාගේ මෙයා තමයි ඉතින් එක්කෙනා. විස්තරේ මේක තමයි ලොකුම කලෙක්ෂන් එක මිනියේචර් බුක්ස් වල. බුක්ස් තියෙනවා 2913ක් යුනික් බුක්ස්. සලක්වා සරීපා දියෝනා නිව්ස් ලේඩි කෙනෙක් 2014 ඔක්තෝබර් 1 වෙනිදා තමයි මේක මේ විදිහට මිනිස්සුන්ට බලන්න දීලා තියෙන්නේ. එක එක රටවල එක එක විදිහට බුක් තියෙනවා. ඔක්කොම චූටි පොත්. චූටි පොත්. දෙන්නට මේක සීවටනයක් විදිහට දුන්න නිකන්. හරිම මෙහාවට පස්සේ මේ වගේ දෙයක් තියෙනවා කියලා දැනගත්තේ. ඇත්තටම ගොල්ලොත් මෙහෙ ඉන්න ආසාවෙන් ඉන්නවා නම් එන්න මේක බලන්න. ගොඩක් වටිනවා. ආසයි. 7-5ක්වත් ඔයගොල්ලන්ගෙන් ගන්න. ඇවිල්ලා බලන්න තරම් වටින දෙයක්. හිතන විදිහට මෙතන හැම නැෂනලිටි එකටම හැම රටකටම අදාළ පොත් තියෙනවා. මේක චයිනා. Miniature books published in China. මේ කැබින් එකේ තියෙන ඔක්කොම පොත් චයිනා වල. බයිබල් එකක්. country එක වෙනිසුවෙලා. country ගොඩාක් තියෙනවා. යාළුවෝ ඉන්නේ චිරින් තියෙනවා. එළියලා. මෙතන තියෙනවා බයිබල්. ලෝකෙලම පොඩිම බයිබල් එක වෙනවා. මේ කැබින් එක දාලා තියෙන ඉන්දියාවට තව රටවල් දෙකක් තියෙනවා. ඒකේ තිබුණා බුදුරජාණන් වහන්සේ ගැන පොතක් තියෙනවා. ඇත්තටම සතුටුයි. අපි බෞද්ධ ඉතින් බෞද්ධ හින්දා මේ විදිහේ බුදුරජාණන් වහන්සේ පොතක් තියෙන එක ගැන අපි සතුටු වෙනවා. හරි ඉතින් අපි මිනියේචර් බුක් මියුසියම් එක බලලා ඉවරයි. අද අපි ඊට ආවා. තව මියුසියම් එකක් තියෙනවා මෙහි මීට හැපැත්තේ. අපි යන් ඒකත් බලමු. අද මියුසියම් කලෙක්ෂන් එකක් යන්නේ බ්ලොග් එක. අපි යන් ඒකත් අපි පයින්ම තමයි යන්නේ. ටැක්සි එක දාන්න යනවා. ඔව් ඇසත් පායලා තියෙන්නේ. ඉතින් මේ වෙලාවේ මෙහෙම ඇවිදින එක පොඩි ෆන් එකක් තියෙනවා. අද අපේ අන්තිම දවස. ඉතින් අපේ හින්දා අපිට බල මේ පොඩක් බාහු සිටි එකේ සිටිය කෙනවමත් දාන ගමන් අද අවසාන දවස නිසා පොඩක් විනෝද වෙනවා. එළිය වැස්ස තෙමි තෙමි පොඩි දුරක් තියෙන්නේ. මේ මීටර් 700ක් විතර තියෙන මෙතන ඉන්න. අපි යමු එහෙනම්. ඊළඟ මියුසියම් එකක් බලන්න. අපි ආවා එතනට. වීඩියෝ කරන්න දෙන්නේ නැහැ, ෆොටෝ ගහන්න දෙන්නේ නැහැ මියුසියම් එක ඇතුලේ. ඉතින් එක්කෙනෙක්ට මැනට් 10යි, දෙන්නටම මැනට් 20ක් යනවා. ඉතින් ඒ හින්දා අපි දෙන්න හිතුවා අපි දැන් තීරණය කරා ඒක ඇතුලට ගන්න බැරි නම් ඇතුලට නොයා ඉන්න. මොකද අපිට මේන්ලි ඔයගොල්ලන්ට තමයි පෙන්වන්න ඕමනා වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලන්න බැරි නම් ඔව් අපි හිතුවා එළියේ පොඩ්ඩක් ඇවිදින්න කියලා මේ. ඉතින් අපි ඒ වැඩ කැන්සල් කරා. දැන් අපි ඉන්නේ නිසාම ස්ට්‍රීට් එකේ. අපි යන් බලමු. මොන නැතත් කෑම වේලට අපි ඉඳ ගන්නවා වුණුම 30ක් පොල්. සීතලේ ආවේ. ඉතින් දැන් අපි කන්න ගියා රෙස්ටුරන්ට් එකට. ඉතින් අපි ඕඩර් කරා ෆ්‍රයිඩ් රයිස් එකක් ගත්තා. ඉතින් තවමගේ ඉන්දියන් රෙස්ටුරන්ට් එකක්. ඉතින් අපිට කැමති දේවල් ගත්තා. ඉතින් ෆයිට් ගෑවනේ අපි ආපු දෙන්නා පරිප්පු වෙනවා කන්න. ලංකාවේ අපිට පරිප්පු නැත්තම් වැඩකුත් නැහැ. එක පරාටක් උටලා බලමු කොහොමද කෑම ආවට පස්සේ හොඳට කියලා අපි ආවා රෙස්ටුරන්ට් එකේ කෑවා. බඩ පිරෙන්නම කෑවා. බඩ පිරෙන්නේ කෑවා. උනාට ඒකට පොමිස් දෙනවා නම් මම නම් 5යි දෙන්නේ 10න්. රස මදි තමයි. රස මදි. Hello, my friend. Please you can come inside. No, thank you. So we did carpet. ඉතින් අපි දෙන්නේ කෑව බඩගිනි හින්දා
දැන් යනවා ආපහු රූම් එකට. බඩ පිරෙන්න නම් හොඳයි රහට නම් මදි හැබැයි. ඔව්. සීතලෙන් නම් කොහොම බඩගිනි හැදෙනවා. ඔව්. දැන් රූම් එකට යන ගමන් ඉන්නේ ඉතින් අද ඇවිද්දා අපි හිතන ඔයගොල්ලෝ එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් මියුසියම් බලන්න යන මේ වීඩියෝ එක බ්ලොග් එක මියුසියම් එක ඔක්කොම ටික ඉවරයි. ඔක්කොම ටික ඉතින් ඉවර කරනවා අපි මොකද අපේ දැන් ගිහිල්ලා පොඩි වැඩ වගේක් තියෙනවා. සකින් කරගන්න තියෙනවා දේවල් තියෙනවා. ඉතින් දවසාන දවසේ අසර්බයිජාන් වල බාකු වල ඉතින් අපි ආයෙත් ඔයගොල්ලන්ව ලස්සන ට්‍රැවල් එකක් එකගෙන යනවා. මේ දැම්ම කියන්නේ අපි කොහෙද යන්නේ කියලා සර්ප්‍රයිස් එකක්. ඒ කියන්නේ අපේ මීට කලින් අපේ channel එකේ vlog ඇවිල්ලා නැහැ ඒ රටේ. කොහෙද කියලා කියන්නේ නැහැ. ගොඩක් සතුටුයි නේ. ඒක ඔව් සතුටුයි යාලා දිහා කරන ඔයාලා අපිත් එක්ක එක දිගට වෙච්ච ඊළඟ vlog එක මොකද්ද කියලා ඔයාලට හොයාගන්න පුළුවන් කොහෙද යන්නේ කියලා. අපි එහෙනම් මේ වීඩියෝ එක මෙතන ඉවර කරනවා. අපිත් එක්ක ඉතින් දිගට වෙන්න කියලා දිගට වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම බලන හැමෝටම ස්තුතියි නේ. අතට අපි ගොඩක් ආදරේ අපිත් එක්ක දිගට වෙන්නවට. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් තාමත් ඉතින් අපිට සබ්ස්ක්‍රයිබ් කරලා දාන්න, ලයික් එකක් කමෙන්ට් එකක් දෙන්න. දාලා අපිට සපෝට් එකක් දෙන්න ඉස්සරහට යන්න. ඉතින් see you guys in next video. එහෙනම් අමතක නොකර channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් අපි අලුත් vlog ගිහින් ආයෙත් හම්බෙමු. Bye.